දෙව් මිනිසුන්ගේ නිබඳ ගෞරවයට පාත්‍ර වන්නා වූ සජීවී දෙයක් තිබේ නම් ඒ උත්තම වාමශ්‍රී දංශරා ධාතුන් වහන්සේමයි. අද සත්වෙනි දවස. සියසින් දකින රිසියෙන් මහනුවර වීදි පුරා සාදු නද දී මේ එක්කාසු වන්නේම ඒ උත්තරීතර කාරණාවටමයි. දින 7ක් කියන්නේ සුළුපටු කාලයක් නෙවෙයි. ඒ දින 7ක් පුරාවටම සාදු නද දී මේ උත්තරීතර වූ වාමශ්‍රී දංශරා ධාතුන් වහන්සේ දකිනු රිසියෙන් වීදිවල අපේ පිරිවර දාමේ සිටිනවා. ලක්වැසියන්, ලෝවැසියන් මේ උත්තුංග වූ කාරණාවට එක්කාසු වෙනවා. 80,000ක් ධර්මස්කන්ධය ස්පර්ශ වූ ඒ අසිරිමත් වූ වාමශ්‍රී දංශරා ධාතුන් වහන්සේ උදෙසා එදා සිට අද දක්වාම සිදු කරනු ඒ අපිරිමිත කැපකිරීම ලක්වැසි අපට අනන්‍ය සමයි. ඒ නිසා මේ උතුම් සත්කාරණාව ඉටු කරන්නට යෙදෙන්නේම ඉතා බැති සිතින් යුතුව. උදෑසන 11 සිට සවස 5:30 වනතුරු මේ උතුම් සත්කාරණාව මේ දළදා මාලිගා පරිශ්‍රයේදී සිදුවන්නේ මෙලෙසින්. Coca-Cola මනුගුණදම් යාත්‍රා සුන්දර.